समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमुक्कदं धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස ඒ අපගේ ශාස්ත්‍ර වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අප හැම දිනාගේම নমස්කාරය වේවා. පින්වත්නි, මේ ජීවිතේ යථාර්ථයට යම් ශ්‍රාවකෙක් විවෘත වෙනවා නම් යථාර්ථ අවබෝධයේ පිණිස යම් ශ්‍රාවකෙක් උනන්දුවක් කැමැත්තක් හදා ගන්නවා නම් එවැනි ශ්‍රාවකයෙකුට ධර්මයේ පිහිටක් පිළිසරණක් කර වෙනත් කිසිම විකල්පයක් අපට හොයාගන්න ලැබෙන්නේ නැහැ. හේතුව තමයි ලෝකේ යථාර්ථයක් නැහැ. ලෝකේ අපි හොයන යථාර්ථය මේ භෞතික ක්‍රියාවලියෙන් හෝ තාක්ෂණික දියුණුවකින් හෝ ආර්ථික දියුණුවකින් හෝ රටක සංවර්ධනයකින් හෝ බලාපොරොත්තු වෙන්න බෑ. ඒ වගේම බොහෝ මැවුම්වාදී ආගමකින්වත් ලෝකේ යථාර්ථයේ බලාපොරොත්තු වෙන්න බෑ. ලෝකේ යථාර්ථය අපි හිතන තරම් සුන්දර නෑ. අපිට උඩින් පේන මේ සුන්දරත්වය සැබෑ යථාර්ථවාදී ලෝකයක යථාර්ථයත් එක්ක බලද්දී යථාර්ථවාදී මුණගැහිම් වල අපි හිතන යථාර්ථය හම්බ වෙවි කියලා හිතුවට අපි හිතාගෙන ඉන්නවා ඒවා යථාර්ථවාදී හමුවීම් මුණගැහිම් කියලා. නමුත් ඒ තුල පවතින්නේ සම්පූර්ණයෙන්ම මායාවක්. මේ මායාවක් කියලා දන්නේවත් නැතුව ඉන්න අපිට මේක මායාවක් බව අපට පෙන්වන්නේ අපගේ බුදුරජාණන් වහන්සේ. ලෝකේ අඳුරු කණ්ණාඩියකින් වර්ණ ගැන්විච්ච කණ්ණාඩියකින් බලනකොට ඔහුට මේ ලෝකේ සියලු අත්දැකීම් මේ ලෝකේ අත්දැකීම් පරාසයේ සියල්ලම පේන්නේ මේ සියලු දේවල් ඔහු අත්දකින්නේ යථාර්ථවාදී රීතියකින් නෙමෙයි. ඔහුට සියල්ලම පේන්නේ වර්ණ ගැන්විච්ච ස්වභාවයකින්. ඔහු හිතාගෙන ඉන්නවා මේ වර්ණ ගැන්විච්ච ස්වභාවය තමයි ලෝකේ පවතින යථාර්ථය කියලා. ඇත්තටම නිල් පාට කණ්ණාඩියක් දාගෙන ඉන්න නිල් පාටෙන් වර්ණ ගැන්විච්ච කණ්ණාඩියක් දාගෙන ඉන්න මිනිස්සෙකුට මේ ලෝකයේම නිල් පාටයි කියලා හිතාගෙන හිටියට කවුරු හරි මිනිහෙක් ගලවලා ඒ නිල් පාට කණ්ණාඩිය ගලවලා තවත් වෙන පාට කණ්ණාඩියක් ඔහුට පැලඳුවොත් එතකොට ඔහුට හිතෙන්නේ දැන් අපි තුමු නිල් පාට කණ්ණාඩිය ගලවලා කොළ පාට කණ්ණාඩියක් පැලඳුවා කියලා. දැන් නිල් පාටෙන් තමයි මුලින් කණ්ණාඩිය වර්ණ ගැන්විලා තිබුණේ. එතකොට ඔහුට හිතුණා මේ ලෝකේ සියල්ලම නිල් පාටට හුරුවක්. නිල් පාටේ පැහැයක් තමයි තියෙන්නේ කියලා. එතකොට තව මිනිහෙක් කරනවා ඇවිල්ලා නිල් පාට කණ්ණාඩිය ගලවලා තවත් වෙන වර්ණයක් සහිත කණ්ණාඩියක් කොළ පාට කණ්ණාඩියක් ඔහුට පළඳිනවා. ඔහුට පළඳවනවා. එතකොට ඔහුට හිතෙනවා නෑ ලෝකය නිල් පාටයි කියලා හිතාගෙන හිටියට ඇත්තටම ලෝකේ නිල් පාට නෑ. ලෝකේ කොළ පාටයි. මට නිල් පාටයි කියලා හිතාන හිටියේ ඒක බොරුවක් කියලා ඔහු තේරුම් ගන්නවා. තේරුම් අරගෙන ඔහු හිතනවා දැන් ලෝකේ කොළ පාටයි කියලා. ඒ වගේ මිනිස්සු එක එක දෘෂ්ටිගත වීමක් තියෙනවා. ආගමික ඉගැන්වීම් පස්සේ ලුහු බැඳීමක් තියෙනවා. ඒ ලුහු බඳිනකොට පරණ එක බොරුවක් කිය දැන් තියෙන එක ඇත්ත කියලා මිනිස්සු විශ්වාස කරන ස්වභාවයක් තියෙනවා. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තමයි සියලු කණ්ණාඩි ගලවලා වීසි කරලා දැන් බලන්න ලෝකේ දිහා ලෝකේ ඇත්තම කතාව එහෙම වර්ණ ගැන්විච්ච ස්වභාවයක් නෙමෙයි තියෙන්නේ වෛවර්ණ ස්වභාවයක් තියෙන්නේ මේ ලෝකේ යථාර්ථය මෙන්න මෙයයි කියලා සියලු කණ්ණාඩි ගලවලා විසි කරලා සියලු දේවල් අයින් කරලා දැම්මට පස්සේ යාට ලෝකේ පේන්න පටන් ගන්නවා. ඒකයි සියලු දෘෂ්ටි ප්‍රහාණය කරපු තැන දිට්ඨිගත වීම සම්පූර්ණයෙන් බැහැර වෙච්ච තැනක ලෝකේ යථාර්ථය පේන්න පටන් ගන්න. ලෝකේ හැම වෙලාවකම දිට්ඨිගත වීමකට ලඟු වෙනවා. එක්කෝ සාස්වත දෘෂ්ටියට, එක්කෝ අසාස්වත දෘෂ්ටියට. එක්කෝ අන්තයකට, එක්කෝ අන්තවත් බවක් නැහැ කියන තැනකට. මේ විදිහට ලෝකේ හැම වෙලාවකම එක පැත්තකට වැටි වැටි දෝලණය වෙනවා. ඉතින් බොහොම ටිකක් හරි ඥානවන්ත මිනිහෙකුට තමයි නිකන් අර මේ නිල් පාට කණ්ණාඩිය ගලවලා කොළ පාට කණ්ණාඩිය දැම්මම නෑ ඉස්සල්ලා එකත් නිල් පාට කියන්නේ බොරුවක් නම්
දැන් කොළ පාට එකත් බොරුවක්ද විය හැක කියලා හරි යන්තම් හරි සැකයක් හිතෙන ටිකක් ඥානවන්ත මිනිහෙකුට. නමුත් අපගේ බුදුරජාණන් වහන්සේ මේ සියලු කණ්ණාඩි ගලවලා දාලා මේ සියලු උපස් යුවලවල් විසි කරලා දාලා ලෝකේ යථාර්ථයේ දකින්න අපේ ඇස් පෑදුවා. ඒක මේ මසැස නිමි ප්‍රඥාව කියන ඇස පෑදෙව්වා. ඒ ප්‍රඥාව කියන ඇස පෑදුන නිසා අපට මේ සියල්ල තුලම පවතින්නේ මායාවක්, සියල්ල තුලම ඇත්ත ස්වභාවයක් පවතින්නේ නැහැ කියලා අපට තේරෙන්න පටන් ගත්තා. මේ වර්තමානයේ තුල අත්දකින අත්දැකීම් ටිකත් යථාර්ථයක් නෙමෙයි කියලා අපි තේරුම් ගන්න පටන් ගත්තා. එතනදී අපි අතීත සංස්කාරයන්ගේ යථා ස්වභාවයත් අපට ඒකට උදව් වුණා ඒ අවබෝධය හදාගන්න. ඔය බද්දේ කරත්ත වගේ සූත්‍රවල තියෙන්නේ අතීතං නාන්වාගමෙය නප්පටිකංකේ අනාගතං අතීත සංස්කාර අනුවත් දැන් දුවන්නේ. මොකද අතීත සංස්කාර අනුව දිව්වට වැඩක් නැහැ. නප්පටිකංකේ අනාගතං අනාගත සංස්කාර දැන් මවන්නෙත් නැහැ. මොකද අතීත සංස්කාරات අනිත්‍ය වුණා නම් අනාගත සංස්කාරات මවන්න දෙයක් නැහැ. කියලා මේ වගේ ඊටාම බොහොම පාරිශුද්ධ මේ මොහොත තුල පවතින සැබෑ දැක්මකට ලඟු වෙනවා. ඒ දැක්ම තුල යා තේරුම් ගන්නවා මේ මොහොත තුල සියල්ලම ඇති වීලා නැති වෙලා යන ස්වභාවයක් තියෙන නිසා මේ මොහොතේ අත්දැකීම් තුලත් එයා විදර්ශනා කරනවා. තත්ත තත්ත විපස්සති පච්චුප්පන්නංච යෝ ධම්මං තත්ත තත්ත විපස්සති. මේ මොහොතේ අත්දැකීම් ටිකත් විපස්සනා කරන ශ්‍රාවකයෙක් බවට පත් වෙනවා. එතකොට ඔහුට තේරෙනවා මේකේ සත්වයේ පුද්ගලයෙක් කොහෙවත් අත්දකින්න නැහැ. මා තුළම ඇති වෙන සංස්කාර ධර්ම ටිකකටයි මම මේ රැවටිලා ඉන්නේ කියලා ඔහුට තේරෙන්න පටන් ගන්නවා. ඒක ඊටාම පැහැදිලිව අත්දකින්නකොට අපට තේරෙන එක්තරා දෙයක් තමයි මේ සියලු දේවල් බාහිර ලෝකයේ ඇති වෙච්ච දෙයක් නෙමෙයි. බාහිර ලෝකයේ අත්දැකීම් මම ඇතුළට ගත්ත විදිහේ මෝඩකමක්. ඇතුළට ගත්ත විදිහේ අවුලක් තමයි පවතින්නේ කියලා යථාර්ථයට අපේ හිත විවෘත වෙන්න පටන් ගන්නවා. මේ සියලු ධර්ම, සියලු සිතේ ඇති වෙන සිතුවිලි, හැඟීම් සියල්ලම මගේ තියෙන අවිද්‍යාව නිසා ගොඩනගා ගත්තා මිසක් එළියෙන් ඒ සිතුවිලි ආව නෙමෙයි. එළියේ තියෙන දේවල් ඒ තියෙන විදිහටම පවතිනවා. ඒවයි හේම පවතිනවා. ඒ දිහා බලන විදිහ අනුවයි මගේ දැක්මේ අරුබුදේ මතුනේ කියලා යා තේරුම් ගන්න පටන් ගන්නවා. දැන් ඔකට අර දැන් එතකොට මේක මතුවෙන්නේ බාහිර ලෝකේ නෙමෙයි Tamanගෙම හිත තුළ ඇතිවෙච්ච ධර්ම ටිකකට Taman තුළම තණ්හාවක් හදාගෙන උඩුදුවන මානසික ක්‍රියාවලියක් තමයි මෙතන තියෙන්නේ. මේ අපි හිතනවා එළියේ තියෙන ප්‍රශ්නයක්, එළියේ අවුලක් කියලා අපි හිතුවට එළියේ කිසිම දෙයක් නැහැ කියලා ඔහු තේරුම් ගන්න පටන් ගන්නවා. ඒ තේරුම් ගැනීම තුළ ඔහු සම්පූර්ණයෙන්ම නිදහස් වෙන ස්වභාවයටපත් වෙනවා. දැන් භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා ඔය සමහර දේශනාවල උන්වහන්සේගෙන් සමහර අය ඇවිල්ලා අහනවා ස්වාමීනි ශ්‍රමණයන් වහන්සේ රාගය ද්වේෂය වගේ මනෝභාව කොහෙද හටගන්නේ කියලා. රාගෝච දෝසෝච කුතෝ නිදානං අරති රති ලෝමහංසෝ කුතෝජා. කැමැත්ත අකමැත්ත කොහෙද හටගන්නේ? රති ආරතිය කොහෙද හටගන්නේ? රාගෝච දෝසෝච කුතෝ නිදානං රාගයේ ද්වේෂයේ කොහෙද හටගන්නේ? කුතෝ සමුට්ඨාන මනෝ විතක්කා කාම විතර්ක කොහෙද උපදින්නේ? මේ විදිහට අහනවා. අපෙන් ඔය වගේ එකක් ඇහුවොත් අපිට කලන්තේ හැදෙනවා. මොකද අපිට කේලා උත්තරයක් දී ගන්න බෑ. අපිට තේරෙන්නේ නැහැ එකපාර මොකක්ද යාට දෙන්න ඕන උත්තරේ කියලා. දැන් අපෙන් ඔය වගේ ප්‍රශ්නයක් ඇහුවොත් එimhe අපි සෑහෙන අමාරුවක වැටෙනවා. දැන් අපෙන් කෙලින්ම ඇවිල්ලා කෙනෙක් ඍජුව ප්‍රශ්න කළොත් රාගෝච දෝසෝත කුතෝ නිදානං රාගයේ ද්වේෂයේ කොහෙද ඇති උනේ? එපයින්ම අරති රති ලෝමහංසෝ කුතෝජා අරතියයි රතියයි කොහෙද ඇති වුණ බොහම්සි කෙලින්ම කියන්න. ඊට පස්සේ කුතෝ සමුට්ඨාන මනෝ විතක්කා කාම විතර්ක කොහෙන්ද උපදින්නේ කියලා ඇහුවොත් එහෙම අපි ඉතින් දත් මිටි කාලා වටපිට බලලා පොත් කීයක් පෙළයිද අපින් ඔය වගේ එකක් ඇහුවොත් බුදුරජාණන් වහන්සේ හරිම සරල උත්තරයක් දෙන්නේ. දැන් අපිට එකපාර මෙහෙම හිතෙන්නේ අපේ හිත වික්ෂිප්ත වෙන්නේ අපිට හිතෙන්නෙම රාගය, ද්වේෂය, අරතිය, රතිය, කාම විතර්ක මේ ලෝකයේ ඇති වෙන එකක්. ලෝකේ තමයි ඒක තියෙන්නේ. එළියේ තියනවා කොහේ හරි එහෙම අපිට හිතෙනවනේ. එළියේ මොකක් හරි දෙයක් ඒකට අදාළ උදව්වක් තියනවා කියලා අපිට හිතෙනවා. නමුත් ඒ හිතෙන නිසාම අපිට හරියට නිශ්චිත අදහසක් එක්ක එල්ලේ ඉදිරිපත් කළ යුතු
පිළිතුරක් ගැන අපට අදහසක් නැහැ. ඒ නිසා භාග්‍යවතුන් වහන්සේ හරිම සරල උත්තරයක් දෙන්නේ. උන්වහන්සේ මතක් කරනවා රාගෝච දෝසෝච ඊතෝ නිදානං රාගයයි ද්වේෂයයි එතනමයි හටගන්නේ. අරති රති ලෝමහංසෝ ඊතෝජ අරති රති ලෝමහංසෝ කුතෝජා කියලානේ අපි අරතියයි රතියයි කොහෙද උපදින්නේ කියලා අහනකොට උන්වහන්සේ කියනවා අරති රති ලෝමහංසෝ ඊතෝජා ඊතෝ සමුට්ටාය මනෝ විතක්කා එතනමයි මනෝ විතර්ක හටගත්තේ. කොතනද? තමන් තුලමයි හටගත්තේ, එළිය නෙමෙයි. රාගයයි ද්වේෂයයි එතනම හටගත්තේ. රති අරති කැමැති අකමැති බවත් එතනමයි හටගත්තේ. ඊතෝ අපි හිතනවා කැමැති අකමැති දේවල් එළියේ තියනවා කියලා. කැමැති දේවලුයි අකමැති දේවලුයි එළිය අපි තෝරනවා. කැමැත්ත අකමැත්ත තමන්ගේ හිත තුලයි ඇති වෙන්නේ. ඒක ඉතා සාපේක්ෂ කාරණයක්. ඔබට කැමති දේ මට වඩාත් අකමැති වෙන්න පුළුවන්. මට කැමති දේ ඔබට වඩාත් කැමති වෙන්න පුළුවන්. මං අකමැති දේ. ඔබට මැදිහත් දේ මට වඩාත් ප්‍රිය දෙයක් වෙන්න පුළුවන්. මට මැදිහත් දේ ඔබට වඩාත් අප්‍රිය දෙයක් වෙන්න පුළුවන්. මේ කැමැත්ත අකමැත්ත බාහිර දෙයක නම් තියෙන්නේ. දැන් බාහිර අපේ රුචි අරුචිකම් තියෙනවනේ බාහිර ලෝකේ අපි හදාගත්ත. බාහිර ලෝකේ රුචි අරුචිකම් අපි තෝරද්දී අපි කියනවා දැන් අපි හිතමු යම් පුද්ගලයෙකුට කැමතියි කියලා. අපි හිතමු කොණ්ඩේකට කැමතියි කියලා. එක්කෝ යම් කෙනෙක්ගේ ශරීර ස්වභාවයකට කැමතියි කියලා. එතකොට යා කැමති කොණ්ඩ මෝස්තරේ යා තෝරනවා. මම මේ විදියට කැමතියි. මේ වගේ කොණ්ඩයක් තියෙන කෙනෙකුට මම කැමතියි. මම කොණ්ඩේ කොටර කබලා තියෙන කෙනෙකුට කැමතියි. මම කොණ්ඩේ දිගට දැන් කාන්තාවක් ගැන තරුණියකින් ඇහුවොත් ඔහුගේ රුචි අරුචිය මේ ඔහුට ඒ කාන්තාව ගැන කියවීමක් තියෙන්න පුළුවන්. මම කොණ්ඩේ දිග කාන්තාවකට කැමති, කොට කාන්තාවකට කැමති, මම කොණ්ඩේ මේ විදියට හැඩ කරලා ඉන්න කෙනෙකුට කැමති, මම කොණ්ඩේ වර්තමානයේ ලෝකේ විචූරණ කරලා නැති ස්වභාවික කොණ්ඩයක් තියෙන කෙනෙක්. මේ වගේ රුචි අරුචිකම් වලට කියන රති අරති කැමැති අකමැතිකම් තියෙනවා. හැබැයි මෙතන කැමැති අකමැතිකම් නම් කියන්නේ ඉතින් තරක් ධර්මයට බරව. නමුත් අපේ කැමැති අකමැතිකම් වල පොදු නිර්ණායකයක් ගත්තොත් මේ ලෝකේ කැමැති දේවල් අකමැති දේවල් හොයනවා. නමුත් බුද්ධ දේශනාව අපට කියනවා මහණෙනි කැමැත්තද අකමැත්තද එතනමයි හටගන්නේ. අරති රති ලෝමහංසෝ ඊතෝජා එතනමයි හටගන්නේ. ඔබ තුලමයි හටගන්නේ. මේ එළියේ එකක් නැහැ. එළියේ ඇත්තටම දෙයක් තියෙනවා නම් ඒක අපි හැමෝටම ප්‍රිය වෙන්න ඕන. අපි හැමෝටම රතියක් වෙන්න ඕන. අපි හැමෝටම අරතිය පිණිස බව එහෙම එකක් නැහැ. එළියේ තියෙන දේ දිහා මම බලන්නේ යම් විදියකද ඒ බලන විදිහ අනුවයි රතිය හෝ අරතිය ඇති වෙන්නේ. එහෙම නැතු එළියේ මොකක්වත් තියෙන දෙයක් නෙමෙයි පින්වත්නි. මේ කාරණේ සැබෑවටම අපට දැක ගන්න බැරි වුණාට පස්සේ මේ ලෝකේ යම් දෙයක් හොයනවා තමන්ව හොයනවා වෙනුවට දැන් රති අරතියක් තමන් තුළ ඇති වෙන්නේ රාග ද්වේෂයක් තමන් තුළ ඇති වෙන්නේ මේ ඊතෝ සමුට්ඨාන මනෝ විතක්ක මනෝ කාම විතර්කක් තමන් තුළ හටගන්නේ එළියේ කාම විතර්ක නැහැ. ඒක සම්පූර්ණයෙන් පරිකල්පනයක් කියලා. ඒක සම්පූර්ණයෙන් තමන්ගේ හිතේ ඇති වෙච්ච තමන් හදාගත්ත දෙයක්. තමන්ව ගොඩනගාගත්ත දෙයක් කියලා ඒක දැනගත්තාම තමන්ට තමන්ව පරිස්සම් කරගන්න පුළුවන්. එළියේ දෙයක් විදියට ඒක දැක්කාම එළියේ දේවල් පරිස්සම් කරන්න, එළියේ තියෙන දේවල් හොයන්න, එළියේ තියෙන දේවල් ගවේෂණය කරන්න, එළියේ තියෙන දේවල් මගේ කරගන්න, මම කරගන්න, මට අයිති දෙයක් විදියට කරගන්න යා එළියේ හොයනවා. එහෙම ලෝකේ කිසි දෙයක් නැහැ පින්වත්නි. ඒවා තමන් තුළ ඇති වෙච්ච දෙයක්. මේක තමන් තුළ ඇති වෙනවා කියන ක්‍රියාවලිය දැක්කහම එළියේ තියෙන දේවල් වලට වටිනාකම නිකම් බැහැර වෙලා යන්නේ. බලාගෙන ඉද්දි බැහැර වෙලා යන්නේ. එළියේ තියෙන දේවල් සාමාන්‍ය කාම ලෝකේ ඉන්න කෙනෙකුටයි වටිනවා වගේ පේන්නේ. දැන් නන්ද හාමුදුරුවන්ට නන්ද තරුණයෙක් විදියට ගත කරපු ජීවිතේ ඔහු කාමයන්ට වඩා ප්‍රිය කරපු රාගයට, ද්වේෂයට ප්‍රිය කරපු රාගයට ප්‍රිය කරපු කෙනෙක්. තොර රාගය කියන එක තමන් තුළ ඇති වෙච්ච දෙයක් විදිහට ධර්මයේ තුලින් තමයි අත්දකින්න වෙන්නේ. නමුත් ඔහු රාගය සම්පූර්ණයෙන්ම ජනපද කල්යාණී මත පැටවුවා. ජනපද කල්යාණී නිසායි රාගේ පවතින. ඒ නිසා ඇය තුල රාගය තියෙනවා. ඇයයි මට ඕන කියලා එයා එළිය දෙයක් විදියට ඒක දැක්කා. භාග්‍යතුන් වහන්සේ දකින්නේ රාගේ වනාහි තමන්ගේ චින්තනය තුල තමන් එළිය දේවල් අත්දැකීම තුල ඇතිවෙන මනෝභාවයක් මිසක් එළිය තියෙන දෙයක් නෙමෙයි. එහෙම දකින්නකොට මේ කාම විතර්ක තමන් තුළ පවතින දෙයක් මිසක් එළියේ තියෙන දෙයක් නෙමෙයි. එළියේ තියෙන දේ දිහා බලන විදිහ අනුව රාගය උපදිනවා, කාමයේ උපදිනවා, ද්වේෂයේ උපදිනවා, මෝහය උපදිනවා. මේ කාරණා අත්දැක්කට පස්සේ
සම්පූර්ණයෙන්ම එයාගේ ජීවිතේ කන පිට හැරෙන්න පටන් ගන්නවා. එතකොට ඔහු අර මුලින් දුන්න වටිනාකම වේගයෙන් අඩු කරගන්නේ අර භාග්‍යතුන් වහන්සේගේ ධර්මයේ තුල මේක සම්පූර්ණයෙන් මානසික ක්‍රියාවලියක් මා තුළ ඇතිවෙන හැඟීම් ටිකක් මිසක් ජනපද කල්යාණය තුල කිසිම දෙයක් නැහැ කියලා දැන ගැනීම තුළ ඔහු ගැඹුරින් විදර්ශනා ඥානෙ උපදව ගන්න දක්ෂ වෙලා තියෙනවා. සාමාන්‍ය ලෝකේ හැම වෙලාවක එතකොට ඒ විදිහට දකින්න ගියහම එළියේ තියෙන දේවල් Tamange වසඟේ ඇත්තටම රාගයේ කාමයේ කියන එකක් එළියේ තියෙනවා කියලා හොයන්න ගියාම දරුවා තුල තමයි කාමයේ තියෙන්නේ. දරුවා නිසයි කාමයේ තියෙන්නේ කියලා මේ විදිහට එළියේ තියෙන දෙයක් හොයන්න ගියාට පස්සේ අර එළියේ තියෙන දේ වෙනස් වෙනකොට විශාල දුක්ඛ පරිදාහයකට Tamange චින්තනීය විවෘත වෙනවා. විශාල මානසික දැවිල්ලකට Tamange හිත විවෘත වෙනවා. විශාල මානසික පරිදාහයකට Tamange හිත විවෘත වෙනවා. ඒත් එළියේ තියෙන දේවල් ඒ විදිහටම තිබුණාවේ ඒ දිහා බලන විදිහ අනුවයි මා තුල කැළඹීමක් මා තුල උපශාන්ත බවක් ඇති වෙන්නේ කියලා Taman කල්පනා කළොත් එළියේ තියෙන දේවල් මත නෙමෙයි මේක තියෙන්නේ. එළියේ තියෙන දේවල් ඒ විදිහටම සාමාන්‍ය විදිහට පවතිනවා. ඒ පවතින දේ දිහා මම බලන විදිහේ යවුල තියෙන කියලා දැනගත්තාම එළියේ තියෙන දේවල් ඔහේ තිබුණාවේ. ඒවා නිසා Tamanගේ අභ්‍යන්තරේ කැළඹෙන්න යන්නේ නැහැ. දැන් සාමාන්‍ය කෙනෙකුට එළියේ තියෙන කෙනෙක් එළියේ තියෙන දෙයක් දැක්කම රාගය උපදින්න පුළුවන්. නමුත් ගැඹුරින් ධර්මයේ විමසන කෙනෙකුට එළියේ නෙමෙයි මේ දිහා බලන විදිය අනුව නම් මේ මගේ මානසික ක්‍රියාවලිය ඇති වෙන්නේ එළියේ බලන විදිහ මම වෙනස් කරගත්තා නම් හරි කියන තැනට ආවට පස්සේ මේ සියලු දේවල් ඒ විදිහටම පවතිනවා. එහෙම අත්දකින්නකොට යම් කිසි කෙනෙක්ගේ නිර්වත් භාවයේ පවා එයාට විදර්ශනාවට අයිති කර්මස්ථානයක් මිසක් රාගයට අයිති නිමිත්තක් වෙන්නේ නැහැ පින්නත්නි. එතකොට මේක තමයි ලෝකේ යථාර්ථයට විවෘත වෙනවා කියන්නේ. ඒ යථාර්ථයට විවෘත වෙන ශ්‍රාවකයෙකු තුළ විද්‍යාව පහළ වෙනවා. එයාගේ සැබෑ දැක්මක් පහළ වෙනවා, විද්‍යාව පහළ වෙනවා. ආලෝකයක් පහළ වෙනවා. ඒ කියන්නේ චක්කුම් උදපාදි කියන්නේ යාට විශේෂ දැක්මක් පහළ වෙනවා, දහම් මැසක් පහළ වෙනවා. මේ ඇහිම් බලලා ලෝකේ දිහා තීරණ ගත්ත මිනිහෙකුට දහම් මැසක් පහළ වෙනවා. ඥානයක් පහළ වෙනවා. ඒ ඥානෙ පහළ වීම තුළ එයාට විද්‍යාව පහළ වෙනවා. අවිද්‍යාව දුරු වෙන්න පටන් ගන්නවා. මේ අවිද්‍යාව කියන ස්වභාවයත් ඇති වෙන්නේ ලෝකේ යථාර්ථවාදී අවබෝධයට යන ශ්‍රාවකෙක්. මේ අවිද්‍යාව කියන්නේම ලෝකේ චතුරාර්ය සත්‍ය දන්නේ නැතිකමනේ. මේ ලෝකේ දුකය, මේ දුක නිසා ලෝකේ ගැට ගැහෙනවාය. මේ දුකට හේතුව තණ්හාවමයි. තණ්හාව ඉතිරි නැතුවම නිරුද්ධ වුණොත් දුකේ හමාර වීමයි. එය නිරුද්ධ කළ යුතු, එහිදී භාවිතා කළ යුතු, ප්‍රායෝගිකව පුහුණු කළ යුතු, ප්‍රායෝගිකව අත්දැකිය යුතු වැඩපිළිවෙල ආර්ය අෂ්ටාංගික මාර්ගයයි කියලා නුවණින් දැන ගැනීම තුළ, නුවණින් විමසීම තුළ යාට මේ විද්‍යාව පහළ වෙනවා. ඒතකොට මේ විද්‍යාව පහළ වීමත් හේතු සහිතව ඇති වෙන්නේ. අවිද්‍යාව කියන එකත් හේතු සහිතව ඇති වෙන්නේ. දැන් අවිද්‍යාවට නිකම්ම ඇති වෙනව නෙමෙයි, අවිද්‍යාවටත් හේතු තියෙනවා. අවිජ්ජා සූත්‍රය කියලා දේශනාවක් තියෙන්නේ. අවිද්‍යාවේ මහණෙනි මේ අවිද්‍යාවේ මුල නොපෙනෙන නිසා, අවිද්‍යාවේ ආහාර දන්නේ නැති නිසා, අවිද්‍යාව උඩු දිවලා, අවිද්‍යාව නිසා සංස්කාරයත්, සංස්කාරය නිසා විඥානයත්, විඥානයේ බැස ගැනීම නිසා නාම රූපයත්, නාම රූප නිසා ආයතන හයක් වැඩිවීමත්, ආයතන හය නිසා ආයතන හයේ ස්පර්ශ වීමත්, ස්පර්ශ වීම නිසා ස්පර්ශ වෙච්ච දේවල් විඳින්න යාමත්, විඳීම නිසා හිතේ තණ්හාවකුත්, තණ්හාව නිසා ඒ තණ්හාව ඇති වෙච්ච දෙයට හිත බැඳිලා යාමකුත්, බැඳී යාම නිසා විපාක පිණිස කර්ම සකස් වීමකුත්, සකස් වෙච්ච විපාක පිණිස කර්මයේ හැදිච්ච නිසා ඒ කර්මයට අනුව ජාතිය පහළ වීමකුත්, ජාතියට අනුව ජරා මරණ දුකකුත් මහණෙනි ලෝකේ සිද්ධ වෙනවා, ඇති වෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළානේ. එතකොට අවිද්‍යාවේ මුල දැනගත්තාම එයාට අවිද්‍යාවෙන් තොර විද්‍යාව පහළ වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ අවිජ්ජා සූත්‍රය වගේ දේශනාවල තියෙනවා අවිද්‍යාවටත් මුලක් ගැන. මොකද්ද අවිද්‍යාවට ඇත්තට මුල? අවිද්‍යාවට එහෙම මුලක් තියනවද? අවිද්‍යාවට මුලක් හොයන්න පුළුවන්ද? ඇත්තටම අවිද්‍යාවට මුලක් හොයන්න පුළුවන්. අවිද්‍යාවත් ආහාර සහිතයි. අවිද්‍යාව පත්‍ය සංඛාර කියලා පටිච්ච සමුපාදේ පටන් ගත්තට අවිද්‍යාව කියන ස්වභාවයත් ආහාර සහිතව ඇතිවෙච්ච ස්වභාවයක්. අවිජ්ජා සූත්‍රය වගේ දේශනාවලින් බලනකොට අවිද්‍යාව කියන්නේ ආහාරත් එක්ක ඇතිවෙච්ච දෙයක් මිසක් අවිද්‍යාව කියන්නේ බොහොම નિરાයාසයෙන් නිකාම්ම ඇති වුණ ස්වභාවයක් නෙමෙයි පින්වත්නි. භාග්‍යවතුන් වහන්සේ මතක් කරනවා
අවිද්‍යාව ආහාර සහිතයි මහණෙනි මේ අවිද්‍යාව කියන ස්වභාවය අවිජ්ජම් පහය බික්කවේ ආහාරං වදාමි නෝ අනාහාරං කියලා නේ තියෙන්නේ මහණෙනි මේ අවිජ්ජම් පහය අවිද්‍යාව කියන ස්වභාවය ආහාර සහිතයයි මම කියමු ආහාර නෑ කියලා මම කියන්නේ මොකක්ද ආහාර අවිද්‍යාවට ආහාරය මොකක්ද දැන් අතරම අපිට එහෙම ගැටලුවක් තියෙනවනේ පටිච්ච සමුප්පාදේ අවිද්‍යාවෙන් පටන් ගන්නවා මේ අවිද්‍යාව කියන එකත් මොකක් හරි නිසා ඇති වෙනවා ඇතිනේ දැන් හේතු ප්‍රත්‍යයන්ගෙන් ඇති වෙච්ච ලෝකයක් නම් ඒ හේතු ප්‍රත්‍ය නිසා ඇවිදිනවා නම් අවිද්‍යාව ඉබේ පහළ වෙන්න විදියක් නැහනේ ඒතර අවිද්‍යාව නිසා නම් මේ ලෝකේ සියල්ලම කන පිටට හිතන්නේ කන පිටට ගලපන්නේ කන පිටට බලන්නේ කන පිටට දකින්නේ කන පිටට අල්ලන්නේ අවිද්‍යාවටත් මොකක් හරි හේතුවක් ඇතිනේ මොකක්ද ඇත්තටම අවිද්‍යාවට හේතුව අවිද්‍යාව කියන එකත් ආහාර සහිතයි නම් අවිද්‍යාවට සැබෑ ආහාරය කුමක්ද අවිද්‍යාවට ආහාරය තමයි පින්වත්නි පංච නීවරණස්ස වචනියන් අවිද්‍යාවට ආහාරය පංච නීවරණ කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා කියන පංච නීවරණ කියන ටික වැඩෙන්න අවිද්‍යාව පහළ වෙනවා සප්තබොජ්ජංග ආදී ධර්ම දියුණු වෙන්න විද්‍යාව පහළ වෙනවා මේක හරිම හේතු සහිතව ලස්සනට පැහැදිලි කරලා තියෙද්දි අපි මේ අතපොත ගගා ඉන්නේ අවිජ්ජම් පාහම් බික්කවේ පාහාරං වදාමිනෝ අනාහාරං ආහාර සහිතයි අවිද්‍යාවත් මහණෙනි අවිද්‍යාවට ආහාර තමයි පංච නීවරණස්ස වචනියම් පංච නීවරණේ නිසායි අවිද්‍යාව මෝරන්නේ අවිද්‍යාව වැඩෙන්නේ අවිද්‍යාව උඩුදුවන්නේ අවිද්‍යාව මුල් වෙන්නේ අවිද්‍යාවම වැඩෙන්නේ නිකම්ම නෙමෙයි පංච නීවරණස්ස වචනිය මේ කාම ඡන්දේ නිසා අවිද්‍යාව වැඩෙන්න පුළුවන් ව්‍යාපාදේ නිසා අවිද්‍යාව වැඩෙන්න පුළුවන් තීන මිද්දේ නිසා අවිද්‍යාව වැඩෙන්න පුළුවන් උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා නිසා අවිද්‍යාව වැඩෙන්න පුළුවන්. එතකොට අවිද්‍යාව කියන ස්වභාවය ආහාර සහිතවමයි ඇති වෙන්නේ. ඒක නිකාම් ඇති වුණු ස්වභාවයක් නෙමෙයි. ඊට පස්සේ අපි බලන්න දැන් ඊළඟට භාග්‍යවතුන් වහන්සේ එතනදිම දේශනා කරනවා පින්වත් මහණෙනි මේ පංච නීවරණත් ආහාර සහිතයි කියනවා. පංචාම්බික්කවේ නීවරණං නීවරණස්ස ආහාරං වදාමිනෝ අනාහාරං පින්වත් මහණෙනි මේ පංච නීවරණයත් ආහාරات එක්ක වැඩෙන්නේ කියනවා. ඒකටත් ආහාරයක් තියෙනවා කියනවා. මොකද්ද ආහාරය? තීනි දුච්චරිතෝ තිස්ස වචනියන් ත්‍රිවිධ දුස්චරිතේ නිසායි පංච නීවරණේ වැඩෙන්නේ. ත්‍රිවිධ දුස්චරිතේ කියන ස්වභාවයක් නිසා තමයි පින්වත්නි පංච නීවරණ කියලා ස්වභාවයක් වැඩෙන්නේ. ඒ පංච නීවරණ වැඩෙන නිසා විද්‍යාව වැඩෙනවා. එතකොට ත්‍රිවිධ දුස්චරිතේ කයෙන් දුස්චරිතේ යෙදෙන එක වචනයෙන් දුස්චරිතේ යෙදෙන එක මනසින් දුස්චරිතේ යෙදෙන මේ දුස්චරිතේ නිසා කායික වාචසික මානසික දුස්චරිතේ නිසා ඒ දුස්චරිතේ මුල් කරගෙන යාගේ පංච නීවරණ වැඩෙනවා පංච නීවරණ වැඩෙනකොට යාගේ අවිද්‍යාව වැඩෙනවා මේක තමයි ඇත්තටම මේ සම්පූර්ණයෙන්ම අවිද්‍යාව මූලය හොයාගෙන යන මිනිහෙකුට අහුවෙන කතන්දරය කෙනෙක් අහන්න පුළුවන් හොඳයි මේ පංච ත්‍රිවිධ දුස්චරිතේ කයෙන් වැරදික කයෙන් අකුසල් කරන එක වචනයෙන් අකුසල් කරන එක මනසින් අකුසල් කරන එක මේ අකුසල් කරන එකට හේතුවක් හොයන්න බැරිද ඒකටත් හේතුවක් තියෙනවා ඒකත් નિરાයාසයෙන් වෙනව නෙමෙයි තීනි පාහම් බික්කවේ දුච්චරිතානි ආහාරං වදාමිනෝ අනාහාරං පින්වත් මහණෙනි ත්‍රිවිධ දුස්චරිතයත් ආහාර සහිතයි කියනවා ආහාරය නිසයි වැඩෙන්නේ කියනවා ඒකත් නිකම්ම මේ කයින් වෙන වැරදි වචනයෙන් වෙන වැරදි මනසින් වෙන වැරදි කියන ස්වභාවයන් නිකාම්ම වැඩිගෙන එනවා නෙමෙයි ඒකටත් ආහාරයක් තියෙනවා මොනවද ආහාර ඉන්ද්‍රිය අසංවරං තිස්ස වචනියන් මේ ඉන්ද්‍රිය අසංවර ඇස කන නාසය දිවකය කියන ඉන්ද්‍රිය ටික අසංවර වීම චක්කු ඉන්ද්‍රිය මේ සෝත ඉන්ද්‍රිය ගාන ඉන්ද්‍රිය જીවහා ඉන්ද්‍රිය ආදී ඇස කන නාසය දිව මේ කය කියන මේ ඉන්ද්‍රිය අසංවර වෙච්ච තැනක ඉන්ද්‍රියන් මුල් කරගෙනයි කයෙන් අකුසල් කෙරෙන්නේ වචනයෙන් අකුසල් කෙරෙන්නේ මනසින් අකුසල් කෙරෙන්නේ එතකොට එහෙමනම් අපට තේරෙනවා යම් කෙනෙක්ගේ ත්‍රිවිධ දුස්චරිතේ නම් මෝරන්නේ ත්‍රිවිධ දුස්චරිතේ නම් වැඩෙන්නේ ත්‍රිවිධ දුස්චරිතේ වැඩෙන තැන නිකම්ම වුණා නෙමෙයි ඒකට බලපාපු ප්‍රධාන කාරණයක් තියෙනවා ඒ තමයි ඉන්ද්‍රිය අසංවරය යම් තැනක ඉන්ද්‍රිය අසංවරය තිබුණොත් ඒ ඉන්ද්‍රිය අසංවරය තියෙන තැනක ඒකාන්ත වශයෙන් ත්‍රිවිධ දුස්චරිතේ මෝරනවා ත්‍රිවිධ දුස්චරිතේ මෝරපු තැනක පංච නීවරණ මෝරනවා
පංච නූවරණ මෝරපු තැනක අවිද්‍යාව මෝරනවා. අවිද්‍යාව මෝරපු තැනක සංස්කාරය මෝරනවා. ඕක තමයි සම්පූර්ණ අවිද්‍යාවේ යට ගියපු අප්‍රකට කතාන්දරය. ඒක ප්‍රකට නෑ. ඒතර කෙනෙක් අහන්න පුළුවන් නේ හොඳයි. ඉන්ද්‍රිය සංවරයත් නිකම්මද ඇති වෙන්නේ? ඉන්ද්‍රිය සංවරයටත් මොකක් හරි ආහාරයක් තියෙන්න බැරිද කියලා අහන්න පුළුවන්. ඉන්ද්‍රිය අසංවරයටත් ඇත්තටම ආහාරයක් තියෙනවා පින්වත්නි. ඉන්ද්‍රිය අසංවරම් පාහාය භික්කවේ ස ආහාරං වදාමි නෝ අනාහාරම්. පින්වත් මහණෙනි ඉන්ද්‍රිය අසංවරයත් ආහාර සහිතයි කියනවා. ආහාර නැතුව ඉන්ද්‍රිය අසංවරයක් ඇති වුණා නෙමෙයි කියනවා. අසත සම්පජඤ්ඤාති තිස්ස වචනියං. සිහිය නැතිකමයි ඉන්ද්‍රිය. ඒ කියන්නේ Tamanගේ පැත්තේ සිහිය තියාගන්න බැරි වුණාට පස්සේ යාගේ කය අසංවර වෙනවා, ඇස අසංවර වෙනවා, කන අසංවර වෙනවා, නාසය අසංවර වෙනවා, දිව අසංවර වෙනවා, කය අසංවර වෙනවා. එවනම් මේ අසංවර වුණේ කය පිළිබඳ සිහිය තියාගන්න බැරි වුණ නිසා. විඳින දේවල් පිළිබඳ සිහිය තියාගන්න බැරි වුණ නිසා. Tamanගේ හිත පිළිබඳ සිහිය තියාගන්න බැරි වුණ නිසා මේ සති සම්පජඤ්ඤේ නැති වෙච්ච තැනක තමයි ඉන්ද්‍රිය අසංවරය ඇති වෙන්නේ. සිහිය තිබ්බොත් එයාගේ ඉන්ද්‍රිය අසංවර වීමක් නෑ. අසංවර වෙන තැනකට දොරක් ඇරුණත් එයා ඉක්මනින් සිහිය පිටවා ගන්නවා. අපෝ මේක මට අයහපත පිණිස පවතින්න පුළුවන්. මේක සමාජයට අයහපත පිණිස පවතින්න පුළුවන්. මේක අපි දෙපිරිසටම අයහපත පිණිස පවතින්න පුළුවන්. මේ නිසා මම දුගතියට වැටෙන්න පුළුවන්. මේ නිසා මට රජෙන් දඬුවම් විඳින්න වෙන්න පුළුවන් කියලා මෙයා තුළ පුදුම සිහියක් ඉපදිලා ඒ සිහිය නිසාම ඉන්ද්‍රිය සංවරය ඇති වෙනවා. දැන් ගොඩාක් වැරදි කරන අයට වෙලා තියෙන ඉන්ද්‍රිය සංවරය නැතිකම. ඒ වෙලාවේ ඉන්ද්‍රිය දැන් ওই ගොඩාක් මිනිමෙරුම ආදී දේවල් ඊට පස්සේ ස්ත්‍රී දූෂණකම් මේ විදිහට ගොඩක් අයට වැරදිච්ච තැන්වලදී තේරෙන්නේ ඒ වෙලාවේ යාගේ ඉන්ද්‍රිය අසංවර වෙලා. තාම ස්වල්ප දෙයකින් ඉන්ද්‍රිය අසංවර වෙලා. ඒ ඉන්ද්‍රිය අසංවර වෙච්ච නිසාම ත්‍රිවිධ දුස්චරිතය තමයි එළියට ගිහින් තියෙන්නේ. ත්‍රිවිධ දුස්චරිතය කිව්වේ කයින් කරන වැරදි, ඒ කියන්නේ හොරගම් කරනවා, එක්කෝ ප්‍රාණඝාතය කරනවා, කාම මිත්‍යාචාරය දිනවා. මේ හැම දෙයකටම බලපාලා තියෙන ඉන්ද්‍රිය අසංවර වීම. එතකොට ඉන්ද්‍රිය අසංවර වීම මුල් කරගෙන එයාගේ සති සම්පජඤ්ඤේ නැතිවීමමයි ඉන්ද්‍රිය අසංවර වීමට හේතුව. ඒ මොහොතේ යාට සිහිය තිබ්බනම් මේ නිසා මට හානියක් වෙන්න පුළුවන්, සමාජයට හානියක් වෙන්න පුළුවන්, අපකීර්තියක් එන්න පුළුවන්, සමාජයෙන් ගැරහිලි එන්න පුළුවන්. ඔය ඔක්කොටම වඩා මම නිරයට යන්නත් පුළුවන් මරණින් පස්සේ. මේ විදිහට ඒ නිසා මම සිහිය හදා ගන්න ඕන, මම මගේ පැත්තේ සිහිය තියා ගන්න ඕන කියලා ඇති වුණාම ඒ සතිය නිසා එතනින් එහාට අවිද්‍යාව කරා උඩු දුවන ක්‍රියාවලිය නවතිනවා. දැන් මෙතන පින්වත් ඉන්ද්‍රිය අසංවරයටත් ආහාරය තමයි සිහිය පිරිහිලා යාම. තව කෙනෙක් අහන්න පුළුවන් හොඳයි සිහිය පිරිහෙන්නත් හේතුවක් තියෙන්න බැරිද කියලා අහන්න පුළුවන්. ඔව් සිහිය පිරිහෙන්නත් හේතුවක් තියෙනවා ඇත්තටම. අසති අසම්පජඤ්ඤං පහා භික්කවේ ස හාරං වදාමි නෝ අනාහාරං. ඒකත් නිකන් ආහාර සහිතව ඇති වුණේ අනාහාරව ඇති වෙච්ච එකක් නෙමෙයි කියලා යා දැනගන්නවා. මොකක්ද ඒකට හේතුව? අසද්දීය තිස්ස වචනීයං. ඒකට හේතුව තමයි සද්ධාව නැතිකම. සද්ධාව තිබුණොත් එයා මේ දුක ගැන තේරුම් අරගෙන මේ සද්ධාව ඇති වෙච්ච තැනක මේ ඉන්ද්‍රිය සංවර වීමට බලපෑවි යෝනිසෝ මනසිකාරය. ඇත්තටම සද්ධාව නෙමෙයි යෝනිසෝ මනසිකාරය. නුවණින් විමසීම නැති වුණ නිසායි සිහිය නැති වුනේ. සිහිය නැති වුණ නිසායි ඉන්ද්‍රිය සංවර වුනේ. ඉන්ද්‍රිය සංවර වුණ නිසායි ත්‍රිවිධ දුස්චරිතේ. ත්‍රිවිධ දුස්චරිතේ නිසායි පංච නීවරණ. පංච නීවරණ නිසායි අවිද්‍යාව. එවන යෝනිසෝ මනසිකාරේ තමන්ගේ පින්වත්නි මේ විද්‍යාව සම්මාදිට්ඨිය පහල කරගන්න පරතෝ ഘോഷය යෝනිසෝ මනසිකාරයයි තමන්ගේ පැත්තේ තියෙන්නම ඕන. ඒ යෝනිසෝ මනසිකාරේ නුවණින් විමසීම නැති තැනක පින්වත්නි එයා තුල සිහියක් පිහිටයි කියලා හිතන්න බෑ. නුවණින් විමසනකොට තමයි තේරෙන්නේ මට රැකවරණේ මගේ සිහිය. අර සම්බූත හාමුදුරුවෝ භාවනා කර කර ඉන්නකොට වෛශ්‍රවණ දෙවියෝ එතනින් යන ගමන් බිමට බැහැලා යක්කු දෙන්නෙක් තියලා ගියා කියන්නේ ආරක්ෂාවට. උන්වහන්සේ භාවනාවෙන් නැගිටලා අහලා තිනවා උඹලා කවුද මෙතන ඉන්නේ? නුඹලා මෙතන හිටගෙන ඉන්නේ කවුද? එතකොට කියනවා මේ අපි වෛශ්‍රවණ දෙවියෝ තමයි ඔබ වහන්සේගේ ආරක්ෂාවට තියලා ගියේ. එතකොට උන්වහන්සේ කියනවා අපෝ මෙහෙ ඉන්න එපා යන්න කියනවා. මට කිසි කෙනෙක්ගෙන් ආරක්ෂාවක් ඕනේ නැහැ කියනවා. මේ මොහොතේ එළඹගත්ත සිහිය තරම් භික්ෂුවකට තවත් ආරක්ෂාවක් තියනවද කියලා අහනවා. මේ මොහොතේ එළඹගත්ත සිහිය තරම් භික්ෂුවකට කොහෙද තවත් ආරක්ෂාවක් කියනවා. ඒ කියන්නේ මේ සිහිය තරම් රැකවරණයක් නැහැ. සිහිය තිබ්බොත් තමයි ඉන්ද්‍රිය සංවරය ඇති වෙන්නේ. එතන තමයි ත්‍රිවිධ දුස්චරිතය බැහැර වෙන්නේ.
එතන තමයි පංච නීවරණ උඩුදුවන්නේ. එතන තමයි අවිද්‍යාව මෝරන්නේ නැත්තේ. එතකොට යෝනිසෝ මනසිකාරය කියන ස්වභාවය තිබ්බ තැනක තමයි සිහිය උපදින්නේ. ඒතර කෙනෙක් කාන්න පුළුවන් අයෝනිසෝ මනසිකාරයටත් ආහාරයක් තියෙන්න බැරිද? තියෙනවා. ඒ අයෝනිසෝ මනසිකාරයට හේතුව තමයි අයෝනිසෝ මනසිකාරම් පහය භික්කවේස හාරං වදාමි නෝ අනාහාරං. පින්වත් මහණෙනි අයෝනිසෝ මනසිකාරයත් ආහාර සහිතයි කියනවා. මොකක්ද ආහාරය? අසද්දීය තිස්ස වචනීයං ශ්‍රද්ධාව නැතිකමයි එතන. එතකොට මේ යෝනිසෝ මනසිකාරය ඇති වෙන්නේ ශ්‍රද්ධාව අර එළියෙන් ධර්මයේ පරතෝഘോഷේ එනවනේ. දැන් යෝනිසෝ මනසිකාරය කොච්චර තිබ්බත් වැඩ නැහැ නේ එළියෙන් ධර්මයක් නැති වුණොත් එහෙම. එතකොට එළියෙන් ධර්මයක් එනකොට එළියෙන් ධර්මයේ එනකොට මේ එළියෙන් ධර්මයේ ඇහෙනකොට කල්යාණ මිත්‍රයා මුණ ගැහෙනකොට ඇතුලේ දැන් මේ ඇත්තටම පින්වත්නි ආර්ය ශ්‍රාවකයෙක් තුල ගොඩනගෙන්න ඕන ධර්මකාරණා 4 ගැන තමයි මේ හකුලලා එක විදිහකට කියන්නේ වෙනත් විදිහකට විස්තර කරලා කියන්නේ. දැන් යෝනිසෝ මනසිකාරය කියන ස්වභාවය ඇති වෙන්නේ මේ සද්ධාව නිසා කියනවා. අයෝනිසෝ මනසිකාරය ඇති වෙන්නේ සද්ධාව නැතිකමට කියනවා. සද්ධාව තිබුණා නම් දන්නවා තමන්ව පරිස්සම් කරගන්න ඕන, තමන්ගේ පැත්තේ සිහිය තියාගන්න ඕන කියලා එයා දැනගන්නවා. ඒ අසද්ධාව කියන එකත් නිකම් ඇති වෙච්ච එකක් නෙමෙයි. අසද්ධාවටත් හේතුව තියෙනවා. අසද්දම් පහය භික්කවේ සහාරං වදාමි නෝ අනාහාරං. අසද්ධාවත් නිකම් ඇති වෙච්ච එකක් නෙමෙයි. ඒකටත් ආහාරයක් තියෙනවා. ඒකට ආහාරය තමයි අසත් ධම්ම ශ්‍රවණම් අසත් ධර්මය ශ්‍රවණය කරලා නැතිකම. ධර්මයක් ශ්‍රවණය කරනවා නම් හැම වෙලාවකම බුද්ධ ශ්‍රාවකෙක් ධර්මයේ තුල දායාද වෙනවා නම් ධර්මයේ තුල දායාද වුණු ස්වභාවයක් බුද්ධ ශ්‍රාවකෙක් තුල පවතිනවා නම් එවැනි ශ්‍රාවක භාවයක් හිතේ තියෙන කෙනෙකුට ඒකාන්ත වශයෙන් සිහිනුවන උපදිනවා, සද්ධාව උපදිනවා, මේ ඉදිරි කාරණා වැඩෙනවා. කෙනෙක් අහන්න පුළුවන් හොඳයි අසද්ධාවත් සද්ධාව නැතිකමත් නිකම්මද ඇති වුණේ කියලා. අසද්ධාවට හේතුව මොකද්ද කියලා කෙනෙක් අහන්න පුළුවන්. අසද්ධාවට හේතුව ධර්ම ශ්‍රවණය නොකිරීම නම් ඒකට හේතුවක් තියෙන්න බැරිද කියලා අහන්න පුළුවන්. අසද්ධම්ම ශ්‍රවණස්මින් පහය භික්කවේ සහාරං වදාමි නෝ අනාහාරං. මේ ධර්ම ශ්‍රවණය කියන්නේ සද්ධර්ම ශ්‍රවණේ නැති වෙන්නේ ඒකත් ආහාරයක් සහිතයි කියනවා. ආහාරයක් නැතුව ඇති වුණා ඉබේ ඇති වුණා නෙමෙයි කියනවා. ඒකට හේතුව තමයි අසත්පුරුෂ සේවනම් තිස්ස වචනීයං. සත්පුරුෂෙක් මුණ නොගැහිම. දැන් මේ අවිද්‍යාව ඇති වෙන ක්‍රියාවලිය ASCII තියෙන්නේ අපි අර බාහිරින් ඇතිවිය යුතු කාරණා දෙකකුත් අභ්‍යන්තරය තුල ඇතිවිය යුතු කාරණා දෙකකුත් ධර්මයේ නිතර අවධාරණය කරනවනේ සම්මා දිට්ඨියට උදව් වෙන මොනවද? එළියෙන් ධර්මය ඇහෙන්න ඕන. ඒ වගේම සත්පුරුෂය හම්බෙන්න ඕන. මේ දෙක එළියේ තියෙන්නම ඕන. ඔය දෙක කොච්චර තිබ්බත් වැඩක් නැහැ. තමන් තුළ යෝනිසෝ මනසිකාරයයි ධම්මානුධම්ම ප්‍රතිපදාවයි නැත්තම්. මේ හතරම තමයි තවත් විස්තර කරලා මේ අවිජ්ජා සූත්‍රය වගේ දේශනාවල විස්තර කරන්නේ. අවිද්‍යාවට හේතුව මේ කාරණා හතර බැහැරවීම තවත් සියුම්ම ගවේෂණය කරමින් ඊටාම සියුම් විශ්ලේෂණයක් විදියට ඊටාම රමණීය විදියට පැහැදිලි කරපු අවස්ථාවක් විදියට තමයි මෙතන මේ ධර්මය මතුවෙන්නේ. එතකොට මේ දැන් බලන්න කල්යාණ මිත්‍රයෙක් සත්පුරුෂයෙක් මුණ ගැහිම නිසා ඒ සේවනයත් එක්ක යාගේ සම්පූර්ණයෙන් අවිද්‍යාවේ තිමිර අඳුරු පටල බිඳිලා ඉරිලා ගිහින් යා විද්‍යාව පහල කරගෙන Tamanගේ දුක හමාර කරගන්න ශ්‍රාවකෙක් බවට පත්වීම දක්වාම යාගේ ජීවිතේ ගොඩනැගෙන විදිහ භාග්‍යතුන් වහන්සේ මතක් කරනවා. එතනින් පස්සේ භාග්‍යතුන් වහන්සේ මතක් කරනවා ඒව මේවන් කෝ භික්කවේ සත්පුරුෂ මේ සත්පුරුෂ සේවනයේ නිසා ඒ සත්පුරුෂ සේවනයේ පරිපූර්ණ වෙනකොට සද්ධම්මං ශ්‍රවණම් පරිපූර්ණේති. ඒ සත්පුරුෂයා මුණ ගැහෙනකොට ධර්ම ශ්‍රවණයයි පරිපූර්ණ වෙන්නේ කියනවා. ඒ කියන්නේ සත්පුරුෂයා හරහා ධර්මය ඇහෙනවා. අද මිනිසුන්ට සත්පුරුෂයා හොයා ගන්නත් බෑ, අසත්පුරුෂයා හොයා ගන්නත් බෑ. ඒකට හේතුව තමයි අසත්පුරුෂයා සත්පුරුෂයා වගේ ඉන්නවා. සත්පුරුෂයාව මිනිසුන්ට ඒ නිසා හොයාගන්න බෑ. සමහරට ධර්මයක් දන්නේ නැති කෙනෙක් සත්පුරුෂයා කියලා අසත්පුරුෂයාට අහු වෙලා යන්න පුළුවන්. එවැනි අහුවීමක් වුණොත් එතනදිත් සත්පුරුෂයා හොයාගන්න බැරි වුණොත් සමහරට ජීවිතේ වැරදිච්ච කෙනෙකුට පවා සත්පුරුෂයා හොයාගන්න බැරුව අමාරුවේ වැටුනොත් එහෙම යා සෑහෙන අපහසුතාවයකටපත් වෙන්න පුළුවන්. දැන් අර
ඔකේ ලස්සන සිද්ධියක් තියෙනවා කුමාර කාශ්‍යප රහතන් වහන්සේගේ ජීවන තොරතුරු වල තියෙනවා බොහොම රූප සම්පන්න කාන්තාවක්නේ පැවිද්දට යන්න කැමැත්ත ඉල්ලන්නේ. කුමාර කාශ්‍යප මහ රහතන් වහන්සේගේ අම්මගේ ගිහි කාලේ පුරාණ සිද්ධියයි මේ කියන්නේ. ඉතින් ඇය පැවිද්ද ඉල්ලනවා පැවිද්දට කැමති වෙන්නේ නැහැ ගෙදරින්. අම්මා තාත්තා කැමති වෙන්නේ මොන පැවිද්දක්ද උඹ මේ ගෙදරට වෙලා හිටින් මේ විවාහයක් කරලා දරු මල්ලෝ හදාගෙන සාමාන්‍ය ගෘහස්ත ජීවිතයක් ගෙවනවා හැර පැවිද්දකින් මොකද්ද තියෙන ප්‍රයෝජනේ කියලා අම්මලා මේ ඒගොල්ලන්ට සද්ධාාවක්වත් ධර්ම ශ්‍රවණයක්වත් සත්පුරුෂ ඇසුරක්වත් තිබුණේ නැහැ. නමුත් ඇයට සාංශාරික පුරුද්දක් විදියට වැඩිච්ච ජීවිතේ ධර්මයක් තිබුණා. මේ ධර්මයේ නිසාම ඇයට පැවිද්දට වඩාත් හිත දුන්නා. ඇය පැවිද්ද කාම ලෝකේ ගනුදෙනුවට වඩා ශ්‍රේෂ්ඨ බව තේරුම් ගත්තා. නමුත් අර දෙමව්පියන්ට තියෙන කීකරු බවට අන්තිමටම විවාහයටපත් වුණා. දැන් විවාහ වෙච්ච තරුණියක් විදියට ඇය විවාහ වුණත් ඇය හරිම අමාරුවෙන් හරි කමක් නැහැ මේ ධර්මයේ විවාහ ජීවිතය ඇස්සේ හරි පුහුණු කරන්න ඕන කියලා. ඇය ධර්මීයම පුහුණු කරන්න ගත්තා. ඇය ධර්මයේ පුහුණු කරගෙන යනකොට ඇයට ඇයගේ ජීවිතේ ඇයගේ ස්වාමියා බොහොම සත්පුරුෂයෙක්. දැන් බලන්න සත්පුරුෂයෙක් කරාම විද්‍යාවත් පහල කරගන්න අදාළ පාර කැපෙන විදිහ බලන්න. එක පැත්තකින්. ඒ වගේම තමයි ඒ අස්සෙත් අසත්පුරුෂයෙක් හම්බුනොත් එහෙම සම්පූර්ණයෙන් ධර්ම මාර්ගයේ යට යන විදිය බලන්න. එවැනි අසත්පුරුෂයෙක් අහුවෙච්ච තැනක මට වැරදුනා මගේ ජීවිතේ වැටුණා ධර්මයේ නෙමෙයි හම්බුනේ ධර්මයේ වෙනුවට අධර්මයේ හම්බුනේ කියලා ඒ මොහොතේ නිවැරදි වෙන්න බැරි වුණොත් අමාරු වැටෙන විදිය බලන්න. මොකද අද ගොඩාක් දෙනෙකුට මේ මොහොතේ යාට නිවැරදි වෙන්න බෑ. දැන් සමහරවිට නිවැරදි වෙන්න හිතුණත් Tamanගේ තියෙන මේ පුහු මාන්නකාරකම නිසා Taman තුල පවතින මෝඩකම නිසා Taman තුල පවතින මේ මාන්නය වගේ දේවල් නිසා මිනිස්සු අමාරුවේ වැටෙන විදිහත් බලන්න පින්වත්නි. ඒක හරියට මේ වගේ දැන් බුදුරජාණන් වහන්සේගේ බුද්ධ දේශනාවෙන් බලනකොට අපිට තේරෙනවා සමහර අයට වැරදුනා කියලා තේරෙනවා. අපි මේ ඇහුවේ හරි දේශනාව නෙමෙයි මේ වැරදි දේශනාවක්. අපි මේ අවුරුදු ගාණක් අපේ මේ වැඩිහිටි ස්වාමීන් වහන්සේලාට ධර්මී කොතනකින් හරි අවුල් වෙලා තියෙනවා. එක්ක ගිහියෝගේ ජීවිතවල වැඩිච්ච ධර්මයේ දිහා බලනකොට ඉතින් ඔවුන්ට වැරදුනාම ඔවුන් කැමති නෑ වැරදුනා කියලා පිළිගන්න. අර සමාජයෙන් අපකීර්තියටපත් වෙයි එහෙම කියලා හිතලා සමාජය අපි ගැන වැරදි අදහසක් ගයි කියලා අර චින්තනයේම ඔළුවේ තියාගෙන ඉස්සරහට දුවනවා. එතකොට සැබෑ ධර්මී මුණ ගැහෙන සත්පුරුෂයව හොයාගන්න යටිහිත කිව්වත් අර තියෙන සමාජයේ තියෙන කීර්ති ප්‍රශංසා ආදී මේ පුනිතාම පුංචි දේවල් නිසා යා දහම් මාර්ගය යට කරගන්න තැනකට වැටෙන්නත් පුළුවන්. දැන් බලන්න මේ කුමාර කාශ්‍යප මාතාවගේ ගිහි ජීවිතය ගැනයි මේ කියන්නේ. ස්වාමියා බොහෝම සත්පුරුෂයි. ස්වාමියාට හිතුණා අනේ මේ අපේ ගෙදර බිරිඳ මොන තරම් ධර්මයකට කැමැත්තක් තියනවද? මොන තරම් ධර්මයට උනන්දුවක් තියනවද? මොන තරම් ධර්මී ගැන ඇයට හැඟීමක් තියනවද? ඇයට උදව් කරන්න ඕන පැවිද්දට කියලා මේ ඊටාම සෙනෙහසින් ඔයා මහාන වෙන්න නේද කැමති? ඔයාට පැවිදි වෙන්න ආසාවක් හිතේ තියෙනව නේද? ඉතින් ඇය බිම් බලාගෙන ස්වාමි භක්තියෙන්ම කියනවා ඔව් මං හරි කැමති පැවිදි වෙන්න. ගෙදරින් කැමති වුණා නම් මම මේ වෙනකොට පැවිද්දට කමක් නැහැ. දැන් ඔයාගේ වගකීම මටනේ තියෙන්නේ. ඔයා පැවිද්දට යන්න. මං ඔයාට උදව් කරන්නම් කියලා. බලන්න ඒක ඇස්සේ තියෙන සැබෑ ආදරයක් ඇත්තටම. ඔයා පැවිද්දට යන්න කියලා කරත්තේකුත් ගෙනල්ලා භික්ෂුණී ආරාමයකට ඔහුට ලොකු හැඟීමක් නැහැ. කොතනද ධර්මයේ පැවිද්දනේ හදලා දෙන්න ඕන. ඒකට ඉතින් කොහෙද ධර්මයේ තියෙන්නේ? කොහෙද නිවැරදි ධර්මයේ හිම හොයන්නේ නැහනේ. ඉතින් ඔහුට උමනා බිරිඳගේ කැමැත්ත පැවිද්ද. ඒ නිසා ඇයට පැවිද්ද හදලා දෙන්නයි උමනාව තිබුණේ. ඒ නිසා එක්තරා භික්ෂුණී ආරාමයකට ගිහින් බාර දුන්නා. බාර දුන්නාම පැවිදි වුණා. හැබැයි මෙතන හිටිය දේවදත්ත භික්ෂුවගේ වඩාත් හිතවත් භික්ෂුණීන් වහන්සේලා. ඒ කියන්නේ දේවදත්ත භික්ෂුවටත් එහෙනම් වඩාත් ප්‍රිය කරන භික්ෂුණීන් ගොඩක් ඉඳලා තියෙනවා මේ බුද්ධ කාලෙම. ඉතින් මේ ආරාමෙදි ටික කාලයක් ඉන්නකොට ඇයගේ ගැබක් මෝරන්න පටන් ගත්තා. දැන් මේ කුමාර කාශ්‍යප මාතාව දැන් භික්ෂුණියක් විදිහට ඇයගේ ගැබ මෝරගෙන ඉන්න පටන් ගත්තා. භික්ෂුණීන් හරියට නිඳා කළා. හරියට ගැරහුවා. ඇත්ත කියන්න මොකද්ද මේ වෙච්ච වරද? කොහෙන්ද මෙහෙම ප්‍රශ්නයක් පැටළුනේ කියලා ඇහුවා. ඇය කිව්වා මම දිවි හිමියෙන් බඹසර රකින්න කෙනෙක්. මම ජීවිතේ දීලා බඹසර රකින්න කෙනෙක් මං එහෙම ජීවිතේ වරද්දගත්ත කෙනෙක් නෙමෙයි. මම පැවිද්දට ජීවිතේ පුදාගෙන ඉන්නේ කිව්වා.
මගේ ජීවිතේ පැවිද්ද වෙනුවෙන් අතහැරලා දාලායි මගේ ජීවිතේ ගෙවෙන්නේ කිව්වා. මං එහෙම ජීවිතේ වරද්ද ගන්න කෙනෙක් නෙමෙයි කිව්වා. අන්තිමටම අර දේවදත්ත භික්ෂුව ළඟට අරන් ගියාම දේවදත්ත භික්ෂුව හරියට ගරහා කරලා කිව්වා මේ භික්ෂුණිය මේ ආරාමෙන් නිරපන්න කිව්වා. මේ භික්ෂුණිය අතරම ආරාමෙන් නිරපන්නන්න නෙමෙයි උපැවිදි කරන්න කිව්වා. සිවුර ගලවන්න කිව්වා. එතකොට ඇය කැමති වුණේ මේ දුර්ලභ පැවිද්ද අතහරින්න. මොකද ඇයගේ අතින් ජීවිතේ වරදක් වුණ බවක් දන්නේ නැහැ. ඇයගේ ජීවිතෙන් වරදක් වුණා කියලා ඇය විශ්වාස කරන්නේ නැහැ. ඇය හොඳට බඹසර සීලයක් රැකගෙන ඉන්න කෙනෙක්. ඉතින් ඇය අන්තිමටම බලන්නේ ඇය අසත්පුරුෂ භූමිය අතහරින්න තරම් ඇය තුල ඇතිවෙච්ච දක්ෂතාවය බලන්න අද නම් ගිහී ගෙදරට අනිත් පැත්තට දැන් භික්ෂුණියක් විදියට ගැබක් දරාගෙන පැවිද්දක් කොහොමද ගෙවන්නේ? එය අනිත් පැත්තට ගෙදරට මේ ගැරහිලි දරා ගන්න බැරුව මොන පැවිද්දක්ද පැවිද්ද කියන්නේ මහා ගොරෝසු එකක් හිතුවට වඩා දුෂ්කර එකක් හිතපු තරම් සුන්දර නෑ පැවිද්ද තුල ඉන්න අයත් එච්චර හරි නෑ කියලා යන්න පුළුවන්. ඇයි කියනවා මම දේවදත්ත භික්ෂුව සරණ ගියපු කෙනෙක් නෙමෙයි මම මගේ බුදුරජාණන් වහන්සේ මම සරණ ගියේ මාව උන්වහන්සේ ළඟට එක් කරගෙන යන්න කියනකොට අර භික්ෂුණීන් වහන්සේලා බුදුරජාණන් වහන්සේ ළඟට එක් කරගෙන ගියා. අන්තිමට බුදුරජාණන් වහන්සේ ඵල කමිටුවක් දාලා තියෙනවා. ඇයිගේ මේ සිද්ධිය හොයන්න ඔය කොසල් රජුරුව අනේ පිඬුසිටුවරයා විශාකාව වගේ පිරිස එකතු කරලා කමිටුවක් පත් කරලා තියෙනවා. ඒ කමිටුව තමයි ඇයගේ මේ සම්පූර්ණ ජීවිතය ඇස්සේ ඇයගේ ජීවිතේ ගවේෂණය කරන්න හොයන්න විමසන්න ඕන් තමයි මෙතන මොකද්ද වෙලා තියෙන කාරණේ හොයන්න. විශාකාව වගේ අය ඇයව පුද්ගලිකව එක තැනකට එකතු කරගෙන ගිහින් ඇයගේ ශරීරය පවා පරීක්ෂා කරලා තියෙනවා. එතකොට ඇයගේ ශරීරය පරීක්ෂා කරලා ඇය තේරුම් ගන්නවා මේ ගැබ විවාහ වෙලා ඉන්න කාලේ ඇති වෙලා තියෙන්නේ. ඉතින් අර මේ ගැබ ඇති වෙච්ච කාලේ විවාහ වෙච්ච කාලේ මේ ගැබ ඇති වෙලා තියෙන්නේ. ඒ නිසා මේ ගැබ ඇති වෙලා තියෙන්නේ පැවිද්දට පස්සේ නෙමෙයි කියලා දැනගත්තා. අන්තිමටම ඇය බොහෝම හොඳින් රැක බලා ගන්න විදිහට ගැබිනි මවක්නේ පැවිදි වුණාට ඇය බොහෝම රැක බලාගෙන ඇයව සුරක්ෂිත වෙන විදියට භාග්‍යවතුන් වහන්සේ වැඩපිළිවෙලක් හදලා තියෙනවා. උපාලි මහරහතන් වහන්සේ විනය ගැන කාරණා විමසමින් ඇය නිර්දෝෂී බව මේ පිරිස මැදදී ප්‍රකාශ කරනවා. අන්තිමටම දරුවා ලැබෙනවා. විහාරයෙන් පුංචි දරුවෙක් අඬන හඬ ඇහෙනකොට තමයි දවසක් රජුරු යන ගමන් කවුද මේ ආරාමේ අඬන්නේ කියලා බලද්දී එක්තරා රාජපුරුෂයෙක් කියනවා මහරජතුමනි ඔය අර පෞද්ගලික කාලේ නිර්දෝෂී භික්ෂුණියක් විදියට අර විවාහ වෙච්ච තරුණියක් පැවිදි වෙලා ඇයගේ ගැබක් දරාගෙන ඉඳලා ඇයගේ ඒ ගැබ මෝරලා අන්තිමට බී වෙච්ච දරුවා තමයි කියලා මේ භික්ෂුණී ආරාමික කුඩා දරුවෙක් හැදෙන එක මොන තරම් අපහසු වැඩක්ද කියලා රජුරු අරගෙන ගිහින් හදනවා. ඉතින් කුමරාවදීම මේ රජමාලිගාවට ආපු නිසා මේ කුමාර කාශ්‍යප කියලා නම දාලා තියෙනවා. නමුත් ඒ දරුවා අරන් ගිය දවසේ ඉඳලා බලන්න මේ මව් සෙනෙහස හරි පුදුමයි. ඒ දරුවා අරන් ගිය දවසේ ඉඳලා ඇයගේ නිවන් මඟ වැඩිලා නැහැ. පිණ්ඩපාතේ යනවා. ඇය පිණ්ඩපාතේ යනවා. නමුත් පිණ්ඩපාතේ ගියාට ඒ පිණ්ඩපාත දානියයට දිරවන්නේ නැහැ. භාවනා කරනවා. භාවනාව වැඩෙන්නේ නැහැ. අවුරුදු 12ක් එක දිගට හඬලා තියෙනවා. අන්තිමටම අර මේ දරුවෝ අතර කතාවක් ඇති වෙනවනේ ඔයාගේ අම්මා නෑ, ඔයාගේ තාත්තා නෑ, එහෙම කියලා කියනකොට රජුරෝ ළඟට ගිහින් මේ කුමාර කාශ්‍යප කියන පුංචි දරුවා කියනවා මට මගේ අම්මව ඉන්න තැන පෙන්වන්න. මගේ තාත්තව ඉන්න තැන පෙන්වන්න. එහෙම කියනකොට අන්තිමටම මේක ඇවිටිලි කර කර කියද්දි රජුරෝ කියනවා පුතේ ඔබේ අම්මා පැවිද්දට ගිහින් ඉන්නේ. එහෙනම් මට ඒ ආරාමයට එක් කරන යන්න කියද්දි මේ අවුරුදු 12ක තරුණී පුංචි දරුවෙකුට නව යෞවනයටවත් පත් වෙච්ච නැති පුංචි දරුවෙකුට ජීවිතේ කලකිරෙනවා. ඉතින් මේ ජීවිතේ එපා වෙනවා. මේ බලන්නට සංසාරේ පිරිච්ච විදර්ශනා ඥානෙ මට ඒක කොහොම කතාව දිගට කියන්න නෙමෙයි. අන්තිමටම මේ පුංචි දරුවා අවුරුදු 12ක් වෙච්ච දරුවා වෙනුවෙන් ඇයගේ නිවන ඇය අවංකව ශ්‍රද්ධාවෙන් පැවිදි වෙච්ච කෙනෙක්. නමුත් ඇයගේ නිවන් මඟ වැඩුන්නේ නැහැ. මේ දරුවා කියන කාම බැඳීම නිසා ඒ නිවන් මඟ පවා යට යනවා පින්වත්නි. ඒ නිසා මේ කාම බන්ධන නම් ලේසියෙන් බොහොම පහසුවෙන් අතහැර ගන්න පුළුවන් වෙයි කියලා හිතන්න එපා. ජීවිතේ පැවිද්දට පූජා කරගෙන Tamanගේ ගිහි ජීවිතය අතහැරලා ආවේ දරුවා ලැබුණාට පස්සේ දරුස්සෙනෙහස දාරක ස්නේහය මතුවලා ඇයගේ නිවන් මඟ යට ගියා කියනවා. අන්තිමට මර හැදෙන දරුවා දැකීම තුළ එක් දවසක් පාරේ පිණ්ඩපාතේ යද්දී දරුවා දැකලා මේ මගේ දරුවා නේද කියලා
තුරුල් කරගන්නකොට අත ගහලා දාලා තවමත් ඔය සෙනෙහස අතාරින්න බැරිද කියලා අහලා තිනවා. බලන්න මේ පුංචි දරුවෙක් අහන කතාවක්ද මේ. ඒ වෙලාවේ තමයි කුමාර කාශ්‍යප මාතාව මම මේ දරුවා වෙනුවෙන් නේද මෙච්චර කල් මේ දුක්ුණේ කියලා ඇය මේ මොහොතේම සිහිය පිටවාගෙන එදාම රහත් වෙලා තියෙනවා. හිත දැඩි කරගෙන ඇය එදාම රහත් වෙලා තිනවා සංවේගය උපදවගෙන. පින්වත්නි ඒ ජීවිතයේ ඇස්සේ මේ කුමාර කාශ්‍යප මාතාවටත් මේ කුමාර කාශ්‍යප උත්තමාවියටත් කුමාර කාශ්‍යප මහරහතන් වහන්සේටත් සත්පුරුෂයෙක් කරා මඟ විවෘත වුණා. බුදුරජාණන් වහන්සේ නම් වූ මහා අයෝමය සත්පුරුෂයන් වහන්සේ ඉදිරියේ ඔවුන්ගේ ජීවිතේ සම්පූර්ණ දුක හමාර කරගත්තා. ඒ සත්පුරුෂ භාවයේ මුණ නොගැහුණා නම් සමහර විට අදත් අවිද්‍යාවෙන් වැහිලා සංසාරේ ඇවිදින්න තිබුණා පින්වත්නි. ඒතර අපිට තේරෙනවා යම් කිසි කෙනෙක්ගේ ජීවිතය තුළ සත්පුරුෂ සේවනය සම්පූර්ණ වෙනකොට එතකොට එතන සම්පූර්ණ වෙන්නේ ධර්ම ශ්‍රවණයයි. ධර්ම ශ්‍රවණයේ සම්පූර්ණ වෙනකොට සද්ධම්ම ශ්‍රවණම් පරිපූර්ණං සද්ධාං පරිපූර්ණේන්ති සද්ධාවයි එතන පරිපූර්ණ වෙන්නේ. සද්ධාව සම්පූර්ණ වෙනකොට සද්ධා පරිපූර්ණා සති සම්පජඤ්ඤම් පරිපූර්ණේන්ති සද්ධාව පූර්ණේ වෙනකොට යෝනිසෝ මනසිකාරයේ පූර්ණේ වෙලා සති සම්පජඤ්ඤයයි පින්වත්නි සම්පූර්ණ වෙන්නේ. සති සම්පජඤ්ඤං පරිපූර්ණේ ඉන්ද්‍රිය සංවරම් පරිපූර්ණෙන්ති සති සම්පජඤ්ඤයේ පිරෙනකොට ඉන්ද්‍රිය සංවරයයි සම්පූර්ණ වෙන්නේ. ඉන්ද්‍රිය සංවරං පරිපූර්ණේ තීනි සුචරිතම් පරිපූර්ණෙන්ති ඉන්ද්‍රිය සංවරය සම්පූර්ණ වෙනකොට ත්‍රිවිධ සුචරිතයයි සම්පූර්ණ වෙන්නේ. ත්‍රිවිධ සුචරිතයේ සම්පූර්ණ වෙනකොට භාග්‍යවතුන් වහන්සේ මතක් කරනවා සතිපට්ඨානේ පූර්ණෙන්ති සතිපට්ඨානයයි සිහියයි පිහිටෙන්නේ. සතිපට්ඨානේ පිහිටෙනකොට චත්තාරෝ සතිපට්ඨාන පරිපූර්ණ සතර සතිපට්ඨානේ පූර්ණ වෙනකොට සප්ත බොජ්ජංගේ පරිපූර්ණති සප්ත බොජ්ජංගයයි පරිපූර්ණේ වෙන්නේ. සප්ත බොජ්ජංගා පරිපූර්ණ විද්‍යා විමුක්තිම් පරිපූර්ණති සප්ත බොජ්ජංග වැඩෙනකොට විද්‍යා විමුක්තියයි පරිපූර්ණේ වෙන්නේ. විද්‍යා විමුක්තිං ආහාරං හෝති උන්වහන්සේ මතක් කරනවා විද්‍යා විමුක්තියට ආහාර මෙන්න මේ විදියයි කියලා උන්වහන්සේ මතක් කරනවා. මේ විදියට විද්‍යාව පහළ වීම නිසා තමයි පුද්ගලයා තුළ මේ දුකෙන් මිදීමක් ඇති වෙන්නේ. එතකොට අපට තේරෙනවා මේ විද්‍යාවත් හේතු සහිතයි අවිද්‍යාවත් හේතු සහිතයි. විද්‍යාව පහළ කරගත්ත සැබෑ ශ්‍රාවකෙක් විදියට මේ Tamanගේ දුක්ඛ ස්කන්ධේ නම් වූ අර්බුදේ සමනය කරගන්නට මේ දේශනාව හේතු වේ.